වාර්තා සුණු විසුණු කළ හાર્ට් ඇටැක් හැදුන මැච් එක පත්තු වෙච්ච සුපිරිම පිත්ත කාගේද සුබ ලකුණු දෙන අපේ කොල්ලා පුංචි වෙල්ලා කතා කරමු කෙලිවි මේ කෙලිවිත් විදුතුලේ ආයිබෝන් ක්‍රිකට් වලට ආදරය කරන හැමෝටම अफगानिस्तान समग्र प्रगति एक दिन तरगावली एकट एकाक्लिस समतत्व अवसान कर श्रीलंका कंडाय हेकिया लबुने पल्ले कले क्रीडांगणे वार्ता करप सुप्रीम जयग्रहणे सटहन करमीन कालकट पासे अंक अट प्रीति कर्वे जयग्रहणे सदा देखु सुप्रीम दायकत्व्या लाभाल क्रीडक दुनित वेलालगेगिन देखगनीम हेकियावक लबीमत एकम दवसे विवाह वेच्च सुपिरि क्रीडकिन त्रिदना तमन विवाहेन पास क्रीडा करप प्रथम तरंगेदी इहल दस्कम मतरट पेमिनीमत मे तरंगे विशेषत्व्याक् बवट पत्तुना नवतन तीरुवक मे तरंगे संदा लबिला तिबुने फ्लैट विकेट एकक बवट मे पत्वेला तिबुन विशेषयेन्म वर्षावेन पस्से क्रीडांगणे तुल तिबिच्च थितमणे निसा विय हेकी मे तन तीरुवे कलिन तरंग देकट सापेक्षव इपिलीमे यम अडुवक देख गन्नट लबुन पंदु यवन्नंट एतराम सहयोगयक मे तन तीरुवे देक्कुवे नै विशेषयेन दंग पंदु यवन्नंट पंदुव दंग कवन्नट हेकियावक मे तन तीरुव तुल एतराम लबुने नै प्रीतिकरुवंट वासीदायक वेच्च मे तन तीरुव होंदिन लकुणु तिबेन तन तीरुवक बवट पत्तुना मे अनु तरंगे प्रीतिकरुवन्गे तरंगयक बवट पत्तुना तरंगावली पिटपिटम तुंगुणि वतावट काशीवासी हिमकर हश्मतुल्ला शहीदी पलमुवेन पंदुवट पहर दीम तोरागत्ता श्रीलंका कंडायम विदुगे ड्रीम इलेवन एकट वडा वेनसक् सिदु वेला तिबुना अपि बलापोरोत्तु वुना वगेम दुनित वेल्लालगे कंडायमट अतुलत् वुना धनंजय लक्षान वेनुवट एवगेम लहिरु कुमार वेनुवट असित प्रणांदुव कंडायमट अतुलत् करला तिबुना असित प्रणांदुटत् मे तरंगावलिय तुल क्रीडा करन्नट अवस्थावक् लबा दीम होंद देयक् विदिहट अपिट दकिन्न पुलुवन् अफ्गानिस्तान कंडायमत् वेनसक् सहितवै मे तरंगेट अवतीर्ण वुने ओवुन् यामिन अहमद साय वेनुवट कंडायमट नूर अहमद केंदवला तिबुना चैनमन् पंदु यवन्ना केसे वेतत् दंग पंदु यवन्नि केंदवीम अफगानिस्तान खंडायम इतरम वासी सहगत तत्व अफगान इनम आरंभेदीम कसुन राजित एथेक् तरंगावली वेडिम लकुणु लाभिया वेला हेटपु रमणुल्ला गुरुबास्व इवत्करन्नट समत्तुने श्रीलंका कंडायमट होंद आरंभयक् लबा देमिन हयवेनि पंदुवारयेदीम श्रीलंका कंडायमे वमत् दंग पंदु यवन्ना दुनित वेल्लालगे केंदवन्न दसुन शानक तीरुणे कले दकुणत् प्रीतिकरुवन् देदेनाट एरहिव मे अनुव दुनित वेल्लालगे कसुन राजित सह असित प्रणांदु पलमु पंदुवार दहय लकुणु हतलिस् हयकट सीमा करन्न समत्तुने अफगानिस्तान प्रीतिकरुवन्ट यम पीडनयक् एल्ल करमिन दोलोसनी पंदुवारे तुलदी क्रियात्मक वेच्च कसुन् राजित यलित् वतावक् श्रीलंका खंडायमट कडुल्लक् लबा देन्नट समत्तुने रमत् शा दवा गनिमिन् ओहु यमु करपु केटि पंदुवट रमत् शा पुल् पहरक् एल्ल करन्न उत्साह कला ए अत्तापरणे यंतमिन् वेदिला कुसल् मेन्डिस् पहसु उड पंदुवक् लेसिन् रकगन्न समत्तुना हश्मतुल्ला शहीदि इदिरियट पेनल पहरक् एल्ल करन्नट उत्साह करादि धनंजय द सिल्वा तमन्गे एल्ले वेनस् नोकर कडुल्ल तुलटम पंदुव यमुकले रौंद विकेट् आकारयेन् ऐविल्ला पंदु यवमिन् कैसे वेतत मे पंदु यवीम तुल हश्मतुल्ला आपहु तमन्गे सीमा वेतट गिहिल्ला पंदु एन मावतट एन्न उत्साह किरीमत् एक्क पादे पंदु वेदिला कडुल्ल मुआ किरीमे वरदट ओहु हसुवेमिन तुंगुण कडुल्ल विधियट दवी गिया एतन सिट पिटियट एक्कु सड्रान युगले पंदु 132 क तुलदी लकुणु 157 क वार्तागत सबंधतावयक पिहिटवन्नट समत्तुना नजीबुल्ला सड्रान गे दवियाम संबंधयेन तेवन विनिसुरोरया विधियट कटियुतु करपु रवींद्र विमलसिरि विनिसुरोरया लबा दुन तींदु देकम आंदोलनात्मक तींदु देकक बवट पत्तुना 26 वेनि पंदुवारेदी वणिदु हसरांगगे पंदुवक हमुवे ओहु कडुल्ल मुआ किरीमे वरदर हसु कर गैनीमट इल्लीमक् कला मेहिदी पिटिय विनिसुरोरया ओहु दवी गिय क्रीडकयेक बवटयि सटहन कले नमुत नजीबुल्ला सड्रान सेनेकिन तेवड़ विनिसुरोरया वेतट योमुवमिन तमन्गे रिव्यू अवस्थाव लबा गन्न तीरणय कला ए अणुव मे ओबट देख गन्नट लबेन आकारयेन पित्त सह पंदु अतरे लोकु हिडसक पवतिन अवस्थावेदी स्निकोमीटरे मे तरंगे यम वेनसक सिदु वेला तिबेनवा इन पशुव पंदुव पित्त पशु करन मोहतेदी ईट वडा केटि तरंगयक तमयि सटहन वेन्ने इतिन अपिट मेक हरियटम कियन्न अमारुयि यंतमिन पंदुव ग्लव एके वेदुनद एहेमत नत्नम कलिन वगे स्निकोमीटरे वेच्च यम दोषयक हो एहेमत नत्नम वेनत शब्दयक निसा एति वेच्च तरंगे वेनसक्त कियन एक पिलिबंदव पहेदिलिव सटहन करन्न अमारुयि हबैयि नीति रीति वलट अणुवनम एवगे निश्चय नोयन अवस्थावकदी पिटिये विनिसुरुवरयागे तीरणय अनुमत कल युतुयि नमुत तरंगे वेनसक्ति वेन निसा ए अत्तावरणे वदिन पंदुवक लेसयि रवींद्र
රවීන්ද්‍ර විමලසිරි විනිසුරුවරයා තීරණය කළේ. එවැගේම මේ තීරණයට නජීබ්ගේ බොඩි ලැන්ග්වේජ් එකත් හේතු වුණා. ඔහු දැවියාම ලබා දුන් සැනින් රිවියු කරමින් ඉබ්‍රාහිම් සඩ්රාන්ට කියා සිටියේ පිත්තේ යටි අග්‍රයේ පන්දුව වැදුණු බව. යම් හේකින් බෝල් ට්‍රැකින් අවස්ථාවට ගියා නම් ඒත් නජීබ්ට යම් අවස්ථාවක් තිබුණා කියලා විදූ දකින්නේ බොහෝ විට පායින්ෙන් ඉවතට යන පන්දුවක් බවට පත් වෙන්නටත් ඉඩකඩ තිබුණා. හැබැයි පිටියේ විනිසුරුවරයා තීරණයක් ලබා දීලා තිබෙන නිසා දැවියගේ ක්‍රීඩකයෙක් ලෙස ඇතැම් විට අම්පයර්ස් කෝල් අවස්ථාව යටතේ දැවියාමක් බවට පත් වෙන්නටත් තිබුණා. කෙසේ වෙතත් තෙවන විනිසුරුවරයා තීරණය කළේ එය පිත්තේ වැදී ගිය අතාවරණේ වැදී ගිය පන්දුවක් ලෙස මේ අනුව කඩුල්ල මෝවා කිරීමේ වරදින් ඔහු ගැලවෙන්නට සමත් වුණා. බැලු බැලමට අපිට හොඳ තීරණයක් විදිහට නොපෙනුනොත් ඔහුගේ නීති රාමුව තුළ ඔහු නිවැරදිව කටයුතු කරලා තිබෙන බවක් තමයි මේ පිළිබඳව වඩාත් විශ්ලේෂණාත්මකව බලද්දී පෙනී යන්නේ. කෙසේ වෙතත් නජිබුල්ලා සඩ්රාන් දැවියාම සම්බන්ධයෙන් ලබා දීපු තීන්දුවත් ආන්දෝලනාත්මක තීන්දුවක් බවට පත් වුණා. ෂෝට් එක්ස්ට්‍රා කවර් කලාපයේ ඉඳලා දසුන් ශානක රැකගත් උඩ පන්දුව නොදැවියාමක් විදිහට තමයි පිටියේ විනිසුරුවරයා සොෆ්ට් සිග්නල් එක ලබා දුන්නේ. ඒ අනුව මේ උඩපන්දුව නිසියාකාරයෙන් රැකගත්තාද නැද්ද කියන කාරණේ පරීක්ෂා කිරීමට තමයි රවීන්ද්‍ර විමලසිරි විනිසුරුවරයා වෙතට මෙය යොමු වුණේ. ඉතින් මෙතනදී අපිට පේනවා මේ රූපයෙන් ඔහුගේ ඇඟිල්ලක් පන්දුව යට තිබෙනවා. හැබැයි මේකෙන් අපිට හරියටම කියන්න බෑ පන්දුව බිම ගෑවුනාද නැද්ද කියන කාරණය පිළිබඳව. මොකද මිනිසුන්ගේ ඇඟිලි වල තාරාවන්ගේ වගේ දලක් නැති නිසා මේ ඇඟිලි දෙක අතරින් පන්දුව බිම පතිත වෙන්නට බොහෝ දුරට ඉඩක් තිබෙන බවක් තමයි අපිට මේ පුනරෝපණ නැරඹීමේදී පෙනී ගියේ. කෙසේ වෙතත් තෙවන විනිසුරුවරයා රවීන්ද්‍ර විමලසිරි විනිසුරුවරයා සඳහන් කළේ එය දැවියාමක් විදිහට එයට බොහෝ දුරට හේතු වෙන්නට ඇත්තේ දසුන්ගේ ඇඟිල්ලක් බොහෝ දුරට මේ දසුන්ගේ මැදඟිල්ල පන්දුවට යටින් තිබෙනවා. ඒ අනුව පන්දුව බිම නොගෑවුණු පන්දුවක් විදිහට තමයි තෙවන විනිසුරුවරයා තීරණය කළේ. පිටියේ විනිසුරුවරයාගේ සොෆ්ට් සිග්නල් එක නොදැවි යාමක් විදිහට සටහන් වෙලා තිබෙද්දී එය පිටියේ නොගෑවුණු බවට පැහැදිලි සාධකක් නොමැතිව 50-50 අවස්ථාවකදී තෙවන විනිසුරුවරයා ලබා දීපු තීරණය පිළිබඳව ඊතරම් සෑහීමකට පත් වෙන්නට බෑ. කෙසේ වෙතත් ඔහුගේ මේ තීරණයත් එක්ක නජිබුල්ලා සඩ්රාන්ගේ කඩුල්ල ඉවත් වුණා. දසුන් ශානක ඉතාමත්ම විශිෂ්ට උත්සාහයක් දරුවා ඒ උඩපන්දුව රැකගන්නට විනිසුරුවරයාගේ තීරණය අවසන් තීරණය බවට පත් වෙනවා. ඉතින් මේ අනුව සඩ්රාන්ගේ ඉනිම නිමාවට පත් වුණා. මේක ඇෆ්ගනිස්තාන කණ්ඩායමට ප්‍රබල බලපෑමක් බවට පත් වුණා. මොකද ඔහු ඉතාමත්ම හොඳින් ලකුණු වේගය පවත්වාගෙන පන්දුවට පහර දෙමින් සිටියේ. ඔහුගෙන් පසුව පැමිණි පිතිකරුවන් කිසිවෙකුටත් එතරම් සාර්ථක පිතිකරණයක නිරත වෙන්නට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ වෙතත් අනෙක් අන්තයෙන් පන්දු අර 50 පුරාම කඩුල්ලේ රැඳිච්ච ඉබ්‍රාහිම් සඩ්රාන් අගනා ලකුණු 162ක් වාර්තා කරගනිමින් වාර්තාපොත් අලුත් කරමින් ඇෆ්ගනිස්තාන ලකුණු පූර්ව 313ක් දක්වා ඉහළ නංවන්නට සමත් උනේ. 21 හැවිරිදි යෝන් ක්‍රීඩකයෙක් විදිහට ප්‍රබල අභියෝගයක් ශ්‍රී ලංකා පන්දු යවන්නන් හමුවේ එල්ල කරමින්. ශ්‍රී ලංකා පන්දු යවන්නන් සියලු දෙනා දැඩි ප්‍රහාරයකට ලක් වෙද්දී ඩොට් බෝල් 29ක් ක්‍රියාත්මක කරපු කසුන් රාජිත කඩලු 3ක් ලබා ගන්න සමත් වුණා. ලකුණු 314ක දැවැන්ත ඉලක්කයක් හඹා යන්න පැමිණි ශ්‍රී ලංකා කණ්ඩායමට සාර්ථක ආරම්භයක් ලබා දෙන්න කුසල් මෙන්ඩිස් සහ පැතුම් නිස්සංක සමත් වුණා. කුසල් ලබා දුන් වේගවත් ආරම්භය තමයි මේ ජයග්‍රහණයට මූලික අඩිතාලම් බවට පත් වුණේ. 6 පන්දුවාරය තුලදී ඔහු ලබා දීපු උඩපන්දුව නජිබුල්ලා සඩ්රාන් වෙතින් ගිලිහි යාමෙන් ලබාගත් අවසරයෙන් ඔහු පන්දු 61ක් තුලදී ලකුණු 67ක් රැස් කරගන්නට සමත් වුණා. මොහමඩ් නාබිගේ පන්දුවක් හමුවේ රෂීඩ් ඛාන් වෙතට උඩපන්දුවක් ලබා දීපු කුසල් මෙන්ඩිස් දැවියාමෙන් අනතුරුව රෂීඩ් ඛාන් ක්‍රියාත්මක වුණා. ඔහු ගුඩ් ලෙන්ත් හි පතිත කරපු පන්දු දෙකක් මගින් පැතුම් නිස්සංක සහ ධනංජයද සිල්වා දැවී ගියේ. දෙදෙනාම පසුපාදයට ගිහිල්ලා පන්දුවට පහර දෙන්නට උත්සාහ කිරීමේ පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදීමෙන් කඩුලු 3ක් බිඳ වැටීමෙන් පස්සේ රෂීඩ් සහ නබී දෙදෙනා එකතු වෙලා ශ්‍රී ලංකා කණ්ඩායමට දැඩි පීඩනයක් එල්ල කළේ මීළඟ පන්දුවාර 8 තුලදී ලකුණු 28ක් පමණක් ලබා දෙමින්. සබඳතාවයක් ගොඩනැගීමේ වටිනාකම හඳුනාගෙන හිටපු චරිත අස්සදංක සහ චන්දිමාල් දෙදෙනා ඉතාමත්ම ඉවසිලිවන්තව පන්දුවට පහර දුන්නා. කෙසේ වෙතත් පන්දුවාර 8ක් ක්‍රීඩා කිරීමෙන් පස්සේ ඔවුන් තීරණය කළා ලකුණු වේගය වැඩි කරමින් පන්දුවට පහර දෙන්න. මේ අනුව දිනේෂ් චන්දිමාල් පන්දු 6ක් තුලදී ලකුණු 14ක් ලබා ගන්න සමත් වුණා. කෙසේ වෙතත් ඒ මොහොතේ ක්‍රියාත්මක වෙච්ච මොහමඩ් නබි යලිත් කඩුල්ල තුලටම පන්දුවක් යොමු කරමින් දිනේෂ් චන්දිමාල් පිටියෙන් ඉවත් කරන්න සමත් වුණා. දිනේෂ් චන්දිමාල් ලකුණු 5ක් ලබා සිටියේදී රෂීඩ් ඛාන්ගේ පන්දුවක් හමුවේ පළමු ස්ලිප්හි පන්දු රකමින් සිටි ගුල්බඩින් නයිබ් වෙතට උඩ පන්දුවක් ලබා දුන්නා. මෙහිදී පිටියේ විනිසුරුවරයා ලබා දුන් තීරණය බවට පත් වුණේ එය දැවියාමක් ලෙස. කෙසේ වෙතත් රිවීව් අවස්ථාව ලබා ගැනීමේදී තෙවන විනිසුරු රවීන්ද්‍ර විමලසිරි විනිසුරුවරයා තීරණය කළා එය නොදැවියාමක් ලෙස. ඉතින් මේ කෝණයෙන් බලද්දී අපට පෙනී යන්නේ පන්දුව ඔහු රැකගන්නා මොහොතේදී බිම පතිත වන බව. කෙසේ වෙතත් ඊයේ දිනය තුල රවීන්ද්‍ර විමලසිරි විනිසුරුවරයා ලබා දුන් තීන්දු තුනම ඉතාමත්ම අපහසු ආන්දෝලනාත්මක 50-50 තීන්දු බවට පත් වුණා.
චන්දිගේ දැවියාමෙන් පස්සේ චරිත එකතුණු නායක දස්සා ඉතාමත්ම ඉවසිලිවන්ත සහ කල්පනාකාරී ඉනිමක් දියත් කරන්නට සමත් වුණා. පස්වෙනි කඩුල්ල වෙනුවෙන් ඔවුන් දෙදෙනා පන්දු 69කින් ලකුණු 78ක් එක්කලේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රාහී මාවතට කැඳවාගෙන එමින් 42 වෙනි පන්දුවාරයේදී යලිත් පන්දු අතර ගත්ත රෂීඩ් කාන් ගුග්ලි පන්දුවක් යොමු කරමින් දසුන් ශානක පිටියෙන් ඉවත් කරන්න සමත් වුණා. ඉදිරිපාදයේ ආරක්ෂිත පහරක් ක්‍රීඩා කරපු ෆෝවර්ඩ් ඩිෆෙන්ස් එකක් ක්‍රීඩා කරපු දසුන් ශානකගේ පිත්ත සහ පා ආවරණය අතරින් පන්දුව කෙලින්ම කඩුල්ල වෙතට ඇදී ගියා. මේක දසුන්ගේ සුලබ දැවියාමක් බවට පත් වෙනවා. පාදඟ පන්දු යවන්නන් හමුවේ ඉතින් පාදඟ පන්දු යවන්නන් හමුවේ ඔහු දක්වන මේ දුර්වලතාවය ඉක්මනින් නිවැරදි කරගත යුතුයි. එහෙමනොත් ඔහුට මීට වඩා ඉතාමත්ම සාර්ථක ප්‍රබල පිතිකරුවෙක් බවට පත් වෙන්නට හැකියාව තිබෙනවා. වනිදු හසරංගව දවා ගන්නට රෂීඩ් කාන් සමත් උනේ ඔහු ක්‍රියාත්මක කරපු මීළඟ පන්දුවාරයේදී. එයනුව 44 වෙනි පන්දුවාරයේදී ආපහු ගුඩ් ලෙන්ත් එකේ පතිත කරපු පන්දුවක් හමුවේ පසුපස පාදයට ගිය වනිදු හසරංග දැවී ගියේ රමණලා ගුරුබාස් රැකගත්ත විශිෂ්ට ලෝ කැච් එකක් සමගින්. මේ සියල්ල සිදුවේදී අනෙක් අන්තයේ ඉතාමත් කල්පනාකාරී විශිෂ්ට ඉනිමක් චරිත් අසලංක ගොඩනගමින් හිටියා. ඔහුගේ ප්‍රියතම ස්ලොග් ස්වීප් පහරට පන්දු යොමුෙද්දී ඔහු එකම ස්ලොග් ස්වීප් පහරක්වත් එල්ල කරන්නේ නැතිව ඉතාමත්ම මනවින් ඩ්‍රයිව් පහරවල් එල්ල කරමින් ලකුණු 1-2 ලබා ගන්නට සමත් වුණා. ඒ වගේම 1 ලකුණු 2 ලකුණු බවට පරිවර්තනය කරගැන්මින් ඉතාමත්ම වේගයෙන් කඩුළු අතර දිව යාම සුවිශේෂී සිදුවීමක් බවට පත් වුණා. මේ දිනය තුල පැවැත්වෙච්ච උෂ්ණත්වයත් ඒ වගේම ආර්ද්‍රතාවයේ ඉහළ මට්ටමක් එක්ක ඔහු පිටිය පුරා පන්දුවර 50ක් පන්දු රැකලා ඉන්න අනතුරුව ඉතාමත්ම වේගෙන් කඩුළු අතර දිව යමින් සිටියා. මේ අනුව මස් පිඬු පෙරලීමකට ඔහු ලක් වුණා. මේ අනුව අවසන් පන්දුවර 5 තුලදී ඉතාමත්ම දැඩි වේදනාවකින් යුතුව තමයි චරිත් අසලංක පන්දුවට පහර දුන්නේ. ඔහු තරඟෙන් පසුව සඳහන් කරමින් සිටියේ ඇතැම් අවස්ථාවක ඔහුට පිටියෙන් එළියට යන්න වෙයිද කියලත් හිතුණා. ඒතරම් අමාරුවෙන් තමයි ඔහු පිටියේ රැඳී සිටියේ කියන කාරණය. වනිදුගේ දැවියාමෙන් පස්සේ පිටියට ආපු දුනිත් වෙල්ලාලගේ ඉතාමත්ම විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරන්න සමත් වුණේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරා කැඳවාගෙන යන්නට ඉතාමත්ම හොඳ දායකත්වයක් දක්වමින් මුජිබ්ගේ පන්දු හමුවේ චරිත් අසලංක ලබාගත් 6-5-2 ශ්‍රී ලංකා කණ්ඩායම වෙතින් පීඩණය යම් තරමකට නිදහස් කරන්නට සමත් වුණා. එවැගේම රෂීඩ් කාන්ගේ පන්දු හමුවේ වෙල්ලා සහ චරිත් කඩුළු ආරක්ෂා කරගෙන පන්දුවට පහර දෙන්නටයි උත්සාහ කළේ. මොකද ඔහු තමයි කඩුළු 4ක් ලබාගත් සාර්ථක පන්දු යවන්නා. ඔහුට කඩුළු නොදී ඉතිරි පන්දු යවන්නන්ගෙන් ඉලක්කය සම්පූර්ණ කරගැනීම තමයි අපේ පිතිකරුවන්ගේ ඉලක්කය බවට පත් වුණේ. රෂීඩ් කාන්ගෙන් පසුව පන්දු යවන්නට ඉතිරි වෙලා හිටියේ ෆසල් හක් ෆරුකි සහ ගොල්බඩින් නයිබ් පමණයි. චරිත්ගේ පාදයේ ආබාධය නිසා 2 ලකුණු ලබා ගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. මේක ශ්‍රී ලංකා කණ්ඩායමට අවසන් පන්දුවාර කිහිපයේදී පීඩනය වැඩි කරපු සාධකයක් බවට පත් වුණා. කෙසේ වෙතත් මේ පීඩනය නිදහස් කරන්න දුනිත් වෙල්ලාලගේ සමත් උනේ 49 වෙනි පන්දුවාරයේදී ගොල්බඩින් නයිබ්ට එරෙහිව 4-5-3 එල්ල කරමින්. ඉතාමත්ම මැනවින් ගොල්බඩින් නයිබ් යොමු කරපු පන්දු හමුවේ ඔහු පීඩනේ ඔහු වෙතට යොමු කරමින් වයිට් පන්දු 2ක් ලබා ගැනීමට කටයුතු කළා. පිටින්න දෙසින් ඉවතට ගිය පන්දු වලට ඔහු ඉතාමත්ම හොඳින් Taman පන්දුවට පහර නොදී ඒ පන්දුව වයිට් පන්දුවක් බවට පත් කරගැනීමෙන් පන්දු යවන්නා වෙතට පීඩනේ යොමු කළා. ඉන්පසුව ඔහු යෙදු උපක්‍රම සියල්ල වෙනස් කරන්නට ඔහුට ඉඩ සලසමින් Taman ගේ පිතිකරන ස්ථානය වෙනස් කරගැනීමෙන් ඉතාමත්ම මැනවින් අවස්ථානෝචිතව දුනිත් වෙල්ලාලගේ ප්‍රබල ප්‍රහාරයකට ගුල්බඩින් නයිබ්ව ලක් කරන්න සමත් වුණා. 19 වැවිරිදී යෝන් ක්‍රීඩකයෙක් විදිහට දුනිත් වෙල්ලාලගේ තමන්ගේ බොඩි ලැන්ග්වේජ් එකෙන් කෙසි විටක පීඩණයකට පත්වෙච්ච බවක් පෙන්වුවේ නැහැ. ඔහුගේ බොඩි ලැන්ග්වේජ් එකෙන් අපිට නිතරම දකින්නට ලැබුණේ කෙසේ හෝ මේ තරඟයේ ජයග්‍රහණය කරා අරගෙන යන අදිෂ්ඨානයක්. ඉතින් ඔහු 19-5 කණ්ඩායම නියෝජනය කරද්දී බංග්ලාදේශය සමග පැවැත්වෙච්ච තරගාවලියේදී වගේ මංගලන්තය සමග ක්‍රීඩා කරද්දී සහ ලෝක කුසලන් තරගාවලිය තුලදී ඔහු කොයිතරම් හොඳින් තරගයක් අවසානයේ කරා අරගෙන යන්නට සමත් වෙනවාද, ඒ වගේම අවසන් පන්දුවාර කිහිපය තුල තරගයක් Taman වෙතට නතු කරගන්නට ඔහු තුල තිබෙන ඉවසීම සහ හැකියාව අපි තාමත්ම හොඳින් දැකලා තිබෙනවා. ඔහු එතරම් උසමහත ක්‍රීඩකයෙක් නෙවෙයි, ඒ වගේම හાર્ඩ් හිටර් කෙනෙක් නෙවෙයි. හැබැයි ඔහු ඉන්ටෙලිජන්ට් හිටර් කෙනෙක් විදිහට ඉතාමත්ම මැනවින් තරගයක් ජයග්‍රහණය කරා අරගෙන යා හැකි යෝන් ක්‍රීඩකයෙක් බව පෙන්නුම් කළා. 19-5 තරඟවලදී පෙන්නුම් කරලා තිබිච්ච මේ හැකියාව ඊයේ ජාත්‍යන්තර තලයේදී ඔහු පෙන්නුම් කරන්න සමත් උනේ චරිත් අසලංකට අනගි සහයෝගයක් ලබා දෙමින් ලකුණු 33ක් වාර්තා කරගනිමින්. ක්‍රීඩකයෙකුගේ දක්ෂතා ඕනෑම මොහොතක අඩු වැඩි වෙන්නට පුළුවන්. හැබැයි විශිෂ්ට ක්‍රීඩකයෙක් සතු විය යුතු ශක්තිමත් මනසක් අපි දුනිත් වෙල්ලාලගේ මේ පිතිකරණය තුලින් ඒ වගේම ඔහු ක්‍රීඩා කරලා තිබෙන තරඟ තුලින් දැක ගන්නට ලැබිලා තිබෙනවා. ඉතින් මේ අනුව ඔහු අනාගතයේදී ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතාමත්ම හොඳ ආයෝජනයක් බවට පත් වෙන ක්‍රීඩකයෙක් බව සටහන් කළ හැකි. අවසන් පන්දුවාරය තුළ ලකුණු 13ක් ලබා ගන්නට තිබෙද්දී දුනිත් වෙල්ලාලගේ ලබාගත් 6-5 ඒ වගේම චරිත් අසනංක ලබාගත් 6-5 සමගින් තරඟයේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරන්නට සමත් උනේ පල්ලේ කැලේ පිටියේ නව
වාර්තාවක් ඉදිරි කරමින් කණ්ඩායම් දෙකම ඉතාමත්ම විශිෂ්ට ලෙස තරඟ කළා මේ තරඟයේ විටෙන් විට දෙපසට දෝලනය වෙමින් පැවති තරඟයක් බවට පත් වුණා කෙසේ වෙතත් යෝන් ක්‍රීඩකයෙක් විදිහට පන්දු 41කින් ලකුණු 65ක් අවශ්‍ය මොහොතක පිටියට ඇවිල්ලා දුනිත් වෙල්ලාලගේ ක්‍රීඩා කරපු ඉනිම තමයි මේ තරඟයේ ටර්නින් පොයින්ට් එක විදිහට විදූ දකින්නේ අංක 8 පිටිකරුවන් විදිහට විවිධ පිටිකරුවන් පසුගිය කාලය තුළ තරඟ අවසන් කරන්න උත්සාහ කරලා තිබෙනවා තරඟ අවසන් කරලා තිබෙනවා හැබැයි දුනිත් වෙල්ලාලගේ ඉතාමත්ම ලාබාල ක්‍රීඩකයෙක් විදිහට දැඩි පීඩනයක් පවතින මොහොතක ඇවිල්ලා ඔහු තරඟයක් අවසන් කරන්න ඉවසීමෙන් ඉඳලා තමන්ට අවශ්‍ය මොහොත තමන්ට සුදුසු මොහොත එනකල් ඉඳලා ක්‍රියාත්මක වෙච්ච ආකාරය සහ ඔහුගේ සැලසුම ඔහුට ක්‍රියාත්මක කරන්නට ඔහු සතුව තිබෙච්ච විභවතාවය ඊටාත්ම විශිෂ්ට එකක් විදිහටයි විදෝ දකින්නේ ශ්‍රී ලංකා කණ්ඩායම ලබාගත් ලකුණු 314 පල්ලේ කැලේ ක්‍රීඩා පිටියේ කණ්ඩායමක් හඹාගිය ඉහළම ලකුණු සංඛ්‍යාව විදිහට වාර්තා අතරේ සටහන් වුණා පල්ලේ කැලේ පිටියේ පිටිකරුවෙක් රස් කළ හොඳම ඉනිම වාර්තා කරපු ඉබ්‍රහීම් සඩ්රාන් ලකුණු 162ක් රස් කරගන්න සමත් වුණේ තමන්ගේ 3වන ශතකයේ වාර්තා කරමින් අෆ්ගන් පිටිකරුවෙක් එක් දින තරඟයක වාර්තා කළ ඉහළම ලකුණු සංඛ්‍යාව බවටත් එයපත් වුණා එවැගේම සඩ්රාන් ලකුණු 20 පසු කරපු සෑම අවස්ථාවකදීම ශතක වාර්තා කර තිබීමත් විශේෂත්වයක් බවට පත් වෙනවා තරගාවලියේ ලකුණු 278ක් වාර්තා කරගත් ඉබ්‍රහීම් සඩ්රාන් තරගාවලියේ වීරයා බවට පත් වුණා අෆ්ගන් පිටිකරුවෙක් තරඟ තුනකින් යුක්ත එක් දින තරගාවලියක රැස් කරපු වැඩිම ලකුණු සංඛ්‍යාව විදිහටත් තරඟ තුනකින් යුක්ත එක් දින තරගාවලියක පිටිකරුවෙක් රැස් කරගත් 19වන වැඩිම ලකුණු සංඛ්‍යාව විදිහටත් මෙය වාර්තා අතරට එකතු වුණා සඩ්රාන් යුගලේ වාර්තා කරපු ලකුණු 154 අෆ්ගන් පිල වෙනුවෙන් සිව්වන කඩුල්ලේ හොඳම සම්බන්ධතාවයේ බවට පත් වුණා කුසල් මෙන්ඩිස් තමන්ගේ 20වන එක්දින අන්තර්ජාතික අර්ධශතකයේ වාර්තා කරන්න සමත් වුණා චරිත් අසලංක 107වන එක්දින අන්තර්ජාතික අර්ධශතකයේ වාර්තා කළේ තරගයේ වීරයා බවට පත් වෙමින් වර්ෂාවෙන් දෙවෙනි තරගයේ සේදී යාමත් එක්ක තරගාවලියේ එකට එකක් ලෙස සමතත්වයෙන් අවසන් කරන්න ශ්‍රී ලංකාවට සිදු වුණා මේ ICC සුපර් ලීගය තුල ඉදිරියට යන්න ශ්‍රී ලංකා කණ්ඩායමට ප්‍රබල පාඩුවක් බවට පත් වුණා ICC සුපර් ලීගයේ ශ්‍රී ලංකා කණ්ඩායමට තවත් ඉතිරි වෙලා තිබෙන්නේ තරඟ තුනක් පමණයි නව ශ්‍රීලන්තයේ සමග පැවැත්වෙන මේ තරඟ තුනෙන් දෙකක් ජයග්‍රහණය කළ යුතුයි ලෝක කුසලාන තරගාවලිය සඳහා ඍජුව සුදුසුකම් ලැබීමේ අවස්ථාව ශ්‍රී ලංකා කණ්ඩායම හිමි කර ගැනීමට නම් ඉතින් නව ශ්‍රීලන්තය තුලදී නව ශ්‍රීලන්තය දෙකට එකක් ලෙස අවම වශයෙන් දෙකට එකක් ලෙස පරාජයට පත් කිරීම එතරම් පහසු දෙයක් නෙවෙයි හැබැයි පහුගිය කාලයේ බැලුවාම අපේ කොල්ලෝ කරලා තියෙන්නේ පහසු දේවලුත් නෙවෙයි. ඉතින් මේ නිසා බලාපොරොත්තු සහගතව අපි බලාගෙන ඉමු මොකද්ද ඉදිරියේදී වෙන්නේ කියලා. ඒ වගේම දෙසැම්බර් 6 වෙනිදා LPL තරගාවලිය ආරම්භ වෙන්නට නියමිත වෙලා තියෙනවා. LPL තරගාවලිය තොරතුරුත් එක්ක අපි ආපහු ඉක්මනින්ම හම්බ වෙමු. ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරන්න කැමති හැමෝම ක්‍රික් විදු YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක tap කරන්න. එතකොට විදු වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා. අදට ගිහිල්ලා එන්න. ජය වේවා හැමෝටම.